ඔබ කියන වචනේ වෙනුවට පුක්ක කියන වචනේ දාලා සින්දු ගැහලා වෙන වැඩ නැද්ද බං වලට? කමෙන්ටුත් තියෙනවා හැබැයි. පුක තරම් පෙම් කළ කිසිවෙක් නැති තරම් මේ ලෝකේ ඒවත් වා පුකට ආදරේ කිව්ව කාලයේ මොකද්ද? පුක නිදන්න පුක නිදන්න සුවෙන් සැතපෙන පුක ඇපල් මලක් වාගේ. මේකේ තියෙන සින්දු නම් ඔක්කොම කාලා තියෙන්නේ මුන්. ඒක යකෝ. සිතින් විතර උංක උන්න රින් දක්ක සවල නම් පුක දෙන්නම් පුක දෙන්නම් සදා ව්‍යාදරී පුතා. සමහර සින්දු මං දන්නේ නෑ බං, මම මේ දන්නේ නෑ විතරේ පොඩ්ඩක් කියවන නිසා. පුක එන්න සුළඟේ දැවටිලා මගේ මුළු ලොවම පුකයි පුකේ සිනා ළඟ සිත නැවතුණු නෑ වැරදුනා. පුකේ සිනා ළඟ නෙත නැවතුණු නෑ, පුකේ කතා ළඟ සිත නැවතුණු නෑ. ප්‍රේමය හැදින්නේ. උඹලා සින්දු කාලා බං මේකේ අයියෝ මතකයන් පුකේ. මේ ඇති ඇති මේ මං මේ සින්දු ටිකට නිකන් අපහාස කරනවා වගේ එනවා. ඒ අඩෝ ඒ අඩෝ ඒ මට දැන් මතක් වුණේ. මං එහෙම කරාද නෑනේ. අනේ මට සමා වෙන්න මේ සින්දු කියපු ඔක්කොමලා මේ මුම් මේ අයියෝ කෑවනේ වැඩි. ටැක පැන්නුවා. ඒ පෝස්ට් එක නම් මෙලෝ රහන්නේ නෑ. ඒක වැඩක්ම නෑ. ඒක අයින් කරලා දාන්න ඕනේ පෝස්ට් එක. හරියන්නේ නෑ. කසුන් මේ වරෙන්කෝ බඩ අපෙන්න පුකක් තියෙනවා වරෙන් බා.